කරද්දි මේ සිහිය එක තැනක නෑනේ. ඒ කියන්නේ ෆෝකසින් අවුට් යනවනේ. වැඩක් කරන්න කියලා ගන්නවා විනාඩි 5ක් විතර පාඩම් කරලා බලද්දි මේ ලෝකෙ නෙවෙයි වෙන වෙන ලෝකෙක ඉන්නේ මේ. ආයේ එනවා ආයේ වෙන මොකක් හරි කල්පනා කරනවා. එහෙම නැත්තම් වෙන කොහේ හරි වැඩකට යනවා ෆෝන් එක ඔබන්න යනවා. ඔය ෆෝකසින් මාර අඩුයිනේ. කොහොමද අනිත් ළමයි වගේ ෆෝකසින් මම හදාගන්නේ? ෆෝකසින් හදාගන්න මොනවද කන්න හොඳ? ඒ වගේ. මෙහෙමයි. ෆෝකසින් කියන්නේ එහෙම උපතින් එන එකට වඩා ජීවත් වෙලා ඉන්න කාල සීමාව තුළ පුරුදු වෙලා අපි හදාගන්න දෙයක්. නිකන් අර ඇවිදිනවා වගේ එකක්. දැන් අපි කාටවත් උපදිනකොට ඇවිදින්න බෑනේ. ටික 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 ඇවිදලා දැන් හොඳට ඇවිදින්න පුළුවන්. ඒතර ඒක ඇවිදීම ප්‍රගුණ කිරීම මත, ඒ කියන්නේ කාලයක් තිස්සේ ඇවිද්ද ඉන්න තමයි ඇවිදින්න පුළුවන් වෙලා තියෙන්නේ. පොඩි කාලේ මේක හරියන්නේ නෑ ඇවිදින එකෙන් වැටෙනවා කියලා ඇවිදින එක නතර කරලා දැම්ම නම් එහෙම දැන් ඇවිදින්න පටන් ගද්දි හැම එකම වැටෙනවනේ. කවුරු හරි ඉන්නවා ඇවිදින්න පටන් අරන් වැටෙනවා. ඒ වැටෙනවනේ. ආයෙ පාරක් නැගිටිනවා ආයෙ වැටෙනවා. ඌ තීරණය කරනවා මේක හරියන්නේ නෑ ඇවිදින්න පටන් ගත්තම වැටෙනවා මං ඇවිදින්නේ නෑ. ඇයි හේතුව? ඇවිදින්න ගියොත් වැටෙනවා. මොකද්ද උට වෙන්නේ? උට කවදාවත් ඇවිදින්න වෙන්නේ නෑ. ෆෝකසිනුත් ඒ වගේ, බයිසිකල් පදිනවත් ඒ වගේ, පීනන එකත් ඒ වගේ. උපතින් ඒක ගිෆ්ටඩ් විදිහට අපි අරන් එන්නේ නෑ. ඇවිදීමේ තරඟ වලට යන්න පුළුවන් මට්ටමට ඥානමය වශයෙන් ඒකේ යම් හැකියාවක් තියෙන උන් ඇති. ඒ බොහොම අතලොස්සක්. ඒක අපිට කන්ට්‍රෝල් කරන්න බෑනේ. අපිට පාලනය කරන්න බැරි දේවල් විතර වැඩක් නෑ. හැබැයි ඕන ළමයෙකුට මේ වැඩ හරියට කරගන්න පුළුවන් මට්ටමට ෆෝකසින් හදා ගන්න පුළුවන්. තමන් ඒකට හරියට උත්සාහ කරනවා නම්. ඒක කරන්න විදිහක් කියලා මහ ලොකු දෙයක් නෑ. ඔයා මොන දෙයක් අහන් හිටියත් මොන දෙයක් කරත් මොන දෙයක් ලිව්වත් ඔළුව ඒ වැඩේට විතරක් වෙන් කරන්න. සරලව බත් කනවා කියලා හිතන්නකෝ. ඒ මට්ටමට යන්න ඕනේ නෑ. නමුත් පුළුවන් නම් බත් කනකොට ඒ වැඩේ විතරක් ෆෝකස් කරලා කරන්න. ඒක සමහරක් වෙලාවට too much වගේ හිතෙන්න පුළුවන්. එහෙම නම් ඕනේ නෑ. නමුත් පාඩමක් ඉගෙන ගන්නකොට නෝට් එකක් ලියනකොට වෙන ලෝකයක් නෑ. නෝට් එකේ ලියන වචනයක් වචනයක් ගානේ සිහිය තිය තිය හිත හිත ලියන්න. ඒ ඔයාගේ මුළු දේම එක වැඩක් විතරයි. වරකට එක වැඩක් විදියට. ඕක සාමාන්‍යයෙන් මාස 3ක් විතර යන්න ඕන ඒක ඇඟට එන්න. නැත්තම් අපි හිතනවා අමාරුවෙන් හිතලා පටන් ගත්තොත් විනාඩි 5ක් ඇතුළත වෙන කෙහෙල් මලක් ඔළුවට ඇවිදින්. අර ඇවිදින්න ගියාම වැටෙනවා වගේම දෙයක්. දැන් එහෙම ඔළුවට එනවා කියලා මේක දමල ගහලා නිකන් හිටියොත් කවදාවත් ඇවිදින්න වෙන්නේ නෑ. ඒ වගේ තමයි ෆෝකසින් තියාගන්න වෙන්නේ නෑ. ඔළුවට එන එන සැරේට ආයෙ අයින් කර කර කොහොම හරි ඔළුව ඒ ට්‍රැක් එකට අරගෙන වැඩේ ඇදගෙන යන්න ඕන. ඒ විදිහට තමන් කරන හැම දෙයකදීම වරකට එක බැගින් දේවල් කරන්න පුරුදු වෙලා පුළුවන් තරම්. ඒ හැම දෙයකටම ඉතින් ඔය කන බොන ඔක්කොටම ඇප්ලයි කරන්න ඕනේ නෑ. එහෙම පුළුවන් නම් මරු. ඒ වෙලාවේ ඔයා කෙමිස්ට්‍රි නම් බලන්නේ ෆිල්ම් වල බලපුවා, හෙට කරන්න ඉන්න ඒවා, රෑට කන ඒවා, කවුරු හරි එකෙක් මගදී බැනපු හැටි, ඒ වගේ ඒව නෑ ඔළුවේ වැඩ කරන්නේ නෑ. ඒක විතරයි. ෆිල්ම් එකක් බලනවා නම් පාඩම් කරපුවා, හෙට උදේ පේපර් එකක් මොකුත් නෑ. ෆිල්ම් එක බලන්න නෑ ආවේ. ෆිල්ම් එක බලන්න බැහැලා වෙන මොකුත් නෑ. ඒව නෑ ඉතින් මං කියන්න ඕනේ නෑ. ඒක කරනවා. ඒ විදිහට ඉගෙන ගන්න නැති එකයි ප්‍රශ්නේ තියෙන්නේ. හැබැයි ෆිල්ම් එක බලලා ඉවර වෙලා යනකොට ෆිල්ම් එක එතන තියලා එන්න. ඔයා ඒකේ ඉන්නේ උන් වගේ ඇවිදින්නයි, ඒකේ ඉන්නේ උන් වගේ හිතන්නයි, ඒකේ ඉන්නේ උන් වගේ නිකන් එක එක ඒවා මවන්නයි, ඒව කරන්න යන්න එපා. හැංගි හැංගි වෙඩි තියන්න. එහෙම එපා. ඒ වෙලාවේ වැඩේ කරා උපරිමයට බැහැලා කරා ඒක නතර කරාම ඊළඟ වැඩේ ආයෙ වෙන ලෝකයක් නෑ. ඒ වගේ කෑල්ලෙන් කෑල්ලට කෑල්ලෙන් කෑල්ලට හරියට තමන්ගේ අර ඒ ෆෝකසින් එක ඩෙඩිකේට් කරලා ඒක වෙනම වෙන් කරලා ඒකට ෆෝකස් කරන්න. එතකොට එකපාර පුළුවන් වෙන්නේ නෑ. ඇවිද්දා වගේ තමයි ඔයගොල්ලෝ හැමෝටම ඇවිදින්න හරියට පුළුවන් වෙන අවුරුද්දක් විතර ගියාම. ආ සාමාන්‍යයෙන් මාස 12 තමයි යන්තම් අර බකල් ගහ ගහ මොනවා හරි අල්ලගෙන හරි ඇවිදින්න පටන් ගන්න. අවුරුදු 2ක් වෙද්දි තමයි හරිය මං අවුරුදු එකහමාරක්වත් වෙද්දි තමයි හරිය මං විදිහට ඇවිදින්න පටන් ගන්නේ. ඒත් අර දුවන්න කරන්න වගේම හොඳ හොඳ ඇවිදිල්ලක් එන්නේ අවුරුදු 2ක් විතර යද්දි. ඒතර ඉතින් ඔයගොල්ලෝ අවුරුද්දක් තිස්සේ ඕක ප්‍රැක්ටිස් කරලා අවුරුද්දකින් පස්සේ පුළුවන් කරගත්තානේ කොහොම හරි. ඕක ප්‍රැක්ටිස් කරන්න නැතුව මාසයක් විතර ප්‍රැක්ටිස් කරලා නිකන් හිටියනම් ඉතින් කවදාවත් ඇවිදින්න බෑනේ. මේකත් ඒ වගේ. ටික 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 මේක වෙලාව යන ප්‍රොසෙස් එකක්. ඒකට ඩිසිප්ලින් නැතුව කරන්න බෑ. කාලයක් තිස්සේ අල්ලගෙන ඕක හිටියොත් මිසක් ජිම් යනවා වගේ තමයි. ජිම් ගිහලා ඇඟ හදන උන් ඉන්නේ. සතියක් දෙකක් ජිම් ගිහලා කාගේවත් ඇඟ හැදුන්නේ නෑනේ. මාස ගණන් අඛණ්ඩ මේක කරන්න පුළුවන් නේ එහෙමත් එකෙකුට නේ. උන්ගේ ඇඟ හැදුණනේ කොහොම හරි. ඒ ඩිසිප්ලින් එකයි ඕනේ. මේකත් ඒ වගේ දෙයක්. කාලයක් තිස්සේ ටික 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 ඒ විදිහට කරන්න ෆෝකසින් හැදලා තියෙයි. හැදෙනකන් මෙන්න මේ වගේ ක්‍රම පාවිච්චි කරන්න පුළුවන්. පොමොඩෝරෝ ටෙක්නික් කියලා ටෙක්නික් එකක් තියෙනවා. මේක හරි ජනප්‍රිය ක්‍රමයක් ලෝකේ. ඒ කියන්නේ ඔයාලට මෙහෙම කියන්නේ මේ ක්‍රම නෙවෙයි නම් මේක පොඩ්ඩක් මොඩිෆයි කරලා මේ කියන්න. නමුත් ආසන්නව මේක තමයි කතාව. මේ විදිහට කරන්න. පාඩම් කරනවා කියනකො පැය දෙකක්. ඔයා මේක පැය දෙකක් පාඩම් කරනවා කියලා ගන්න නැතුව ඔයා හිතනවා මං පැය භාගේ ඒවා විදිහටයි මේක පාඩම් කරන්නේ. පැය දෙක ඔයා පැය භාගේ හතරක් විතර කඩාගෙන කරන්නයි යන්නේ. එතකොට ඔයාට පැය දෙකක් පාඩම් කරන්න යනවා කියලා හිතෙන්නේ නෑ. ඔයාට හිතෙන්නේ පැය භාගයක් පාඩම් කරන්න යනවා කියලා. ඒක හිතට පොඩ්ඩක් පොඩි වෙලාවක් වගේ නේ පැය භාගයක් පාඩම් කරන්න අවුලක් නෑ නේ ෂේප් නේ. ඒ පැය භාගෙත් ඔයා පාඩම් කරන්නේ මෙහෙමයි. ඒ පැය භාගෙන් විනාඩි 20ක් ඔයා ඇත්තටම පාඩම් කරනවා. විනාඩි 5ක් ඔයා පාඩම් කරපු එක නැවත රිවයිස් කරනවා. ඒ නැවත රිවයිස් කරනවා කියන්නේ හොඳම දේ තමයි තව කාට හරි කියලා දෙනවා කියලා හිතාගෙන කියනවා. අර මං ඔය නිතර කරන වැඩක් තියෙන්නේ පන්තියේදී නිදාගෙන ඉන්න එකට ඇහැරෙනවා කියලා. අපි මේ දක්වා කතා කරපු ටික උට කියලා දෙන්න. ඔයගොල්ලෝ දන්නේ නැති වුණාට මං සාමාන්‍ය විනාඩි 15ක් වුණා තමයි මේ වගේ වැඩක් කරන්නේ. ඒ කියන්නේ ඒක විනාඩි 15ම කියලා හැමදාම කරන්න බෑ. නමුත් අර මගේ ඔළුවේ තියෙන්නේ විනාඩි 15කට 20කට සැරයක් ඒ දේ කරන්න ඕන කියලා. ඒක හෝ මොකක් හරි විදියකට රිවයිස් කරන්න ඕන, නැත්තම් ඔළුව යනවා එහෙම. ඒක මම ඒ වැඩේ පන්තියේදී කරනවා කියන ඔයාලා පාඩම් කරද්දි වුණත් විනාඩි 20කට දාලා දේවල් ටිකක් බැලුවා. විනාඩි 5ක් අරගෙන ඒ විනාඩි 20 අපි ඉගෙන ගත්ත ටික පාඩම් කරපු ටික තව කෙනෙකුට කියලා දෙනවා කියලා හිතන්න කරා. එතකොට ඔයාලට බොරු කරන්න බෑනේ. සමහරක් වෙලාවට අපි බොරුවට වැඩේ කරන්න ඕන ගමට ටක් ටක් ගාලා උඩින් උඩින් කියවගෙන යනවා. දැන් මේ විනාඩි පහේ නිකන් ඉන්න වෙන්නේ. ඒ කියන්නේ හරියන්නේ නෑ. ආයෙ ඒ ටික මුල ඉඳන් කරන්න. මොකද තව කෙනෙකුට කියලා දෙන්න පුළුවන් වෙන මට්ටමට එනකන් වැඩේ කරන්න ඕන. එහෙම නැත්තම් ඔයාට ඒක ඇත්තටම පුළුවන් වෙලා නෑ. නිකන් බොරුවට කියවලා විතරයි ඒකේ තේරුමක් නෑ. විනාඩි 20ක් පාඩම් කරා, ෆෝකසින් උපරිම තියාගෙන විනාඩි 20ක් පුළුවන් නේ ෂේප් එකේ. විනාඩි 5ක් ඒ ඉගෙන ගත්ත ටික තව කෙනෙකුට කියලා දෙනවා කියලා හිතින් හිතුවා. හෝ කටින් කිව්වා. නැත්නම් කොලේක ලිව්වා මොකක් හරි. ඊළඟ විනාඩි 5 ඔයාට පොඩ්ඩක් පොඩි බ්‍රේක් එකක්. බ්‍රේක් එකක් කියන්නේ මේ Facebook යන්න එහෙම නෙවෙයි ඈ. ඕවට ගියොත් එහෙම ආයෙ එන්නේ නෑනේ. Facebook වල ඇල්ගොරිතම් හදලා තියෙන්නේ මිනිස්සු. ඒ කියන්නේ Facebook වල සම්පූර්ණ කන්සෙප්ට් එක යන්නේ මනුස්සයෙක් Facebook බලන්න යන්නේ විනාඩි 5කට කියලා. එන්නේ පැය දෙක තුනකින් තමයි. ඒක තමයි එයාලගේ ඒ එයාලගේ ඇල්ගොරිතම් හදන්න එයාලා බිලියන ගණන් වියදම් කරන්නේ ඕකට. ඉතින් ඒවත් එක්ක හැප්පෙන්න ඕගොල්ලන්ට අපිට බෑ. එහෙනම් හොඳම දේ එහෙම යන්නේ නැතුව විනාඩි 5ක පොඩි බ්‍රේක් එකකට පොඩ්ඩක් දුර බලාගෙන ඉඳලා වතුර ටිකක් බීලා ඒ වගේ අර එතන ගන්න පොඩි අර වැඩේට ඕන එනර්ජි එක ගන්නයි ඕක කරන්නේ. ඕක විතර අපේ ෆෝකසින් ලෙවල් මාර විදියට අප් වෙනවා ඒකයි. ඒතර මේ ඒකටත් මං කරපු පරණ YouTube videos තියෙනවා, මං ඒවත් දාන්නම් එහෙම පාඩම් කරන්න හොඳ ක්‍රම කියන. ඊට පස්සේ ඊළඟ පැය භාගෙ. ඒ විනාඩි පහෙන් පස්සේ නැවතත් ඊළඟ පැය භාගෙ ආයෙමත් එනවා. ඒකත් අර විදිහටම තමයි කඩාගෙන යන්නේ. එතකොට ඒකේ තියෙන හොඳ දේ තමයි අපිට වැඩ කරන්න එපා වෙන්නෙත් නෑ නේ. පැය භාගයක් වැඩ කරන්න හිත හදාගන්න තියෙන අවුලකුත් නෑ. අනිත් පැත්තට විනාඩි 20ක් වැඩ කරන්න බැරි කමකුත් නෑ. ඒකත් කරන්නත් පුළුවන්. විනාඩි 5ක් රිවයිස් කරලා අපි ඉගෙන ගත්ත එක හරියට පුළුවන් වුණා කියන එකත් ෂුවර් වෙනවා. ඊට පස්සේ ඉතින් අපි විනාඩි 5ක පොඩි බ්‍රේක් එකකුත් හම්බ වෙනවා. අර වැඩේ ඩල් නැතුව කරන් යන්න බලන්න. ඒ පොඩි බ්‍රේක් එකෙන් පස්සේ අපි ආයේ අලුත් එනර්ජි එකකින් වැඩේ පටන් ගන්න. නැත්තම් අර පාඩම් කරන්න පටන් අරගෙන ටිකක් මෙහෙම යනකොට ඉතින් අපේ අර කාර්යක්ෂමතාව අඩු වෙගෙන එනවා..